ආයිබෝන කියලා පිළිගන්නා සචිත් ෆෘඩ් විලේජ් YouTube channel එකට. ඉතින් කලින් වීඩියෝ මම කොත්තුවක් තමයි රිවිව් කරේ. ඉතින් ඒ කොත්තුවේ ඔයගොල්ලෝ මට කමෙන්ට් දාලා තිබ්බා කමෙන්ට් එකක් ෆ්‍රයිඩ් රයිස් එකක් රිවිව් කරන්න. ඉතින් අද ඔන්න ෆ්‍රයිඩ් රයිස් එකක් මම ගෙනල්ලා තියෙනවා. පුලි පැකට් එකක් තියෙනවා, චිලි පේස්ට් තියෙනවා, සෝස් පැකට් එකක් තියෙනවා. ඉතින් අද ඔන්න ඕගොල්ලෝ ඉල්ලීම මත තමයි මේ වීඩියෝ කරන්නේ. ඉතින් සචිත් ෆෘඩ් විලේජ් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහපිට මතල තියෙන bell icon ගෝල් alert එකෙන් තියාගන්න. ඉතින් අපි ටික කතාවන්නේ අපි යමු අද වීඩියෝ එකට. Let's go. හරිද මේ ටික මම පැත්තකින් තියාගන්නවා. අද මෙන්න මේක ඕපන් කරගමු. right ඉතින් මෙන්න තියෙනවා රයිස් එක. මෙන්න මේව අනිත් පැත්ත හරගමු. ඉතින් මම මේ ගෙනාවේ half price එකක්. මේක රුපියල් 500යි. අපි බලමු මේක ටික ඇරලා ඔන්නෝම ආයි ඔවන් පේනවා කොහොමද දුම අස්නේ පිටම. ඉතින් මම මෙන්න මේක පොඩ්ඩක් පිටට හදා ගන්නවා මේ පැත්තට කරලා. ඔහොම right ඉතින් මෙන්න තියෙනවා රයිස් එක. ඔයගොල්ලෝ මම පෙන්නන්නම් මේක මොන වගේ විදිහකට තියෙන කියලා. මොකද ඔයගොල්ලෝ මේ වීඩියෝ පේන්න නැතුව ඇති. මම පෙන්නන්නම් ඉතින් ඔහොමම ඉන්න. ඉතින් මෙන්න තියෙනවා රයිස් එක මේ තියෙන්නේ. තාමත් දුම් දානවා රස්නේ පිටම. ඔතන තියෙන කැරට් කෑලි ලීක් කරාම සුපීටම තියෙනවා. මේවටම මේක තෝන් චිකන්. ඉතින් මෙන්න මේ ගන්න තමයි මේක දාලා මෙයාලා වෙනවා හරි ගස්සක් තියන්න තියෙන්නේ ඒකට. ඉතින් මේක තා පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා පෙන්නන්න. ඔන්න බලා ගන්න. කට්ටි ගෙන ගොඩක් සමහර රයිස් වල චිකන් නෑ, ලීස් කාරමී කැරට් නෑ, කිසිම දෙයක් නෑ හරියට නෑ කියලා. නමුත් මේකේ බලනකොට ඔන්න ඔය ගන්න හොඳටම තියෙන රයිස් එක සුබියටම එනවනේ. ඉපාර සෝස් පැකට් එක මම කටින් හපලා කට්ටිය සෑහෙන කමෙන්ට් දාලා තිබේ ඒකටම. ඉතින් මෙන්න සෝස් පැකට් එක. එන්න අද ඉතින් මම මේක ඔයාලගේ ඉල්ලි මත කෙලිම කතුරෙම කපාගෙන වැඩේ පටන් ගන්නවා. ඔන්න තියාගත්තා. ඉතින් ගිය පාර බොන්න මොකොත් මං ගෙනල්ලා තියාගත්තේ නෑ. මේ පාරගෙන තියාගත්තා වතුර. එහෙනම් වැඩි කතාවක් නෑ. මේක රස බලන්නයි තියෙන්නේ. චිලි පේස්ට් එකත් මම දිග අරගෙන බලනවා. ඉතින් ඒත් එක්කම මම ඔයගොල්ලෝ අධ්‍යයක් අහන්න කැමති ඊළඟ වීඩියෝ එක මොකද්ද කරන්න ඕනන්නේ කියලා. ඉතින් මෙන්න තියෙනවා චිලි පේස්ට් එක. ඔන්න ඉතින් මේක පැත්තකින් තියාගන්නවා. හොදි එක දාගන්න මම වෙනම දීසිය මම මේක දාගන්නවා. right ඉතින් මෙන්න එන දීසියක් මම මේකට මේ හොදි පැකට් එක
එන්නේ වතින් කඩලා දාගන්නවා. කටින් එපොත් මෙයාලා මට වයින් කටින් එපුවා මෙහෙම කරා. ඉතින් මෙන්න මෙහෙම දාගන්නවා මේකට. උන් ඉතින් ඒක තියාගත්තා මෙන්න මේ පැත්තෙන්. මොකද වැඩි අතපත ගන්න කිව්වෙන් හැලෙනවා. හොතිකට හැන්දා. right. එහෙනම් අපි වැඩේ පටන් ගමු. ගොඩක් කටි රසවල නෑ නේ චිකන් මේ. ඒකන දුන් දාන. අපේට හොදි පොඩ්ඩක් දාගන්න. ඉතින් කියන්න දෙයක් තියෙනවා වීඩියෝ කරන අතරතුර වටේ පිටේ සද්ද හරම ඇහෙන්න පුළුවන්. කන කියලා තියෙන මට ඒවරක් කන්න බෑ. තවද මට කියන්නම් තමයි මේ රයිස් එකේ ග්‍රෑම් 500 වැඩි තියෙන බර. දෙවගොල්ලන් බලන්න රුපියල් 500ට මේක වටනක් නැද්ද කියන එක. අනිවාර්යෙන් පහලින් කමෙන්ට් ගන්න මේක වටනද ඒ ගන්නට නැද්ද කියන එක මට දැනගන්න ඕනේ ඕගොල්ලෝගේ. මේ කැරට් වල සයිස් එක chili paste චුට්ටක් දාගමු. සෝස් ටිකක් දාගමු. මේ chicken කකා හිට පස්සේ මැල්ලි වෙනව කවන්නේ. මොකද මේක පාවිච්චි කරන්න මම විතරයි පස්සේ මේ ඔක්කොම හොදනවා බා. එහෙනම් පල්ලෙන් යම් වැරදි කමෙන්ට් දාන්න බෑ පස්සේ හොඳේ. අනිවාර්යයෙන් මම ඔක් කියන්න හිටියේ ඔයගොල්ලන්ට.
කරන යාමින් දාලා දෙනවා. අන්ත පොඩ්ඩ මේක ලං කර ගන්නවා. වතුර ඒකත් තමයි පැතේ තියාගත්තා. ඔයාලා හිතන්නට මේ සම්පූර්ණ කන්න පුළුවන් නේද? මේ කන කොච්චර ලගමන්න යයිද? අනිවාර්යෙන් බලන්න. වීඩියෝ දෙකක්. ඒක පැත්තකින් තියමු. ඉතින් මම පොරොන්දු අනිවාර්යෙන් කරනවා. හැබැයි කරන්න පුළුවන් දෙයක් විතරයි.
ඉතින් ඔයගොල්ලෝ ඉල්ලත් දෙයි. මෙන්න මේකයි ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් එහෙනම් තමයි මම අද මේ වීඩියෝ කරන්නේ. ඔයගොල්ලෝ නේම උදේ කරන්නේ වතුර වගේ ඇත්ත කතා කරන්න නම් බොරු කියන්න ඕනේ. ඉතින් බෙස් චුට්ටක් යහමින් දාලා මේකට අන්නවා රට ගාලා සෝස් ටිකක් කලවම් කරලා විජාට කමකෝ හනි ගාලා leaks තායතන මම ඉක්මනට කන්නේ වෙන හේතුවක් නේ. ඔයගොල්ලන්ගේ වෙලාව තමයි මේ මම වීඩියෝ කරන එකතු කරන්නේ. ඉතින් ඒකෙන් හින්දා ඉක්මනින් ඉවරගත්තා නෝට ඔය කරන්න හොඳයි. මඩක් හොඳයි. වදව හිතන්න එපා ගැන. කැරට් නම් මාරු විදිහට දාලා තියෙන වතුරට බීලින් මම ගොඩක් වතුර බොන්නේ නැත්තේ මොකද එතකොට මේ වගේ කෑමක් කන්න අමාරුයි.
වතුර වලින් බඩ පුරව ගත්තා උඩ. ඉතින් පොඩ්ඩක් දාන්න. එහෙනම් ඔන්න අන්තිම බත් කට. මේ අන්තිමට කලින් ඉවරයි. ඉතින් ඔන්න කාලා ඉවරයි. උදේකට මේක කණ්ඩ සුදුසු නැහැ කියලා මම මතයි තියෙනවා. ඒකත් අයින් කරනවා. චිලි පේස්ට් එකත් අයින් කරනවා. හයි. කාලා ඉවරයි. ඉතින් හොඳ එක තමයි ඉතුරුයි. වීඩියෝ හොඳයි නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, තවත් දෙන්න ආයිපත් ෂෙයා කරන්න. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරපු හැම කෙනෙකුම බොහොම ස්තුතිවන්ත වෙනවා. තවතත් ඉදිරියට වීඩියෝ ගේනවා. ඉතින් ඒ හින්දා තමයි ඔයගොල්ලෝ එහෙම කලින් වගේ ඊළඟට මොකද කරන්න ඕන වීඩියෝ කියලා ඒක ඔයගොල්ලෝ කිව්වට මට කරන්න පුළුවන් වීඩියෝ නම් විතරක් මම කරනවා. එතනත් මම ඔයාලට වෙන වීඩියෝ අනිවාර්යෙන් ගේනවා. ඉතින් වැඩි කතාවක් එහෙනම් අදට මේ වීඩියෝ එක ඉතින් නවත්වමු. කට් වෙනවා. ජය වෙන්න පරිස්සමෙන් ඉන්න ඕන. ඒකෙම කට් වෙනවා. ජය